මේ ඉන්න ඔයාලා කවුරුත් දන්න දසුන් ශානක. දස්සා කියන්නේ ලංකා ප්‍රේක්ෂකයන් තුළ සිටින හදවතේ නායකයා. කොළඹ ශාන්ත පීතර් විද්‍යාලයෙන් ඉගෙනීම ලැබූ දස්සා 2015 වසරේ පාකිස්තානයට එරෙහිව තම මංගල ක්‍රිකට් තරගය ක්‍රීඩා කළා. එදා ආරම්භ කළ ක්‍රිකට් ගමන තුළ අද වන විට එක් දින ලකුණු 1299කුත් T20 ලකුණු 1405කුත් හා එක් දින හා T20 කඩුළු 55කුත් තම රට වෙනුවෙන් ලබාගෙන ඇත. 2019 වසරේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නායකයා වන දස්සා පාකිස්තාන තරඟාවලියේ ජයග්‍රහණය කිරීමෙන් පසු ලංකාවට නොතිබූ ජයග්‍රහණ රැසක් ලබා දීමට තම නායකත්ව වගකීම උපරිමයෙන් කළ නායකයෙක් ලෙස දස්සා සැලකිය හැකිය. දැඩි ආර්ථික අර්බුදයකට ලක්ව සිටි ලාංකිකයන්ගේ මුහුණට සිනහවක් ගෙන ඒමට තම පිත්ත මෙන්ම තමාගේ නායකත්වය ඉහළින්ම රට වෙනුවෙන් ලබා දුන් තුන් ඉරියව් දස්කම් පෑ අපේ හදවතේ නායකයා ලෙස අපේ දස්සා සැලකිය හැකිය.